20යි 26 උසස් පෙළ ET කරන ඔයාලගේ සබ්ජෙක්ට් එකේ තියෙන යුනිට් 17ම මුල ඉඳලා පිළිවෙලට කවර් කරලා පේපර්ස් කරලා ඔයාලව එක්සෑම් එකට සූදානම් කරන ප්‍රෝග්‍රෑම් එකක් අපි ක්‍රියේට් කරලා තියෙනවා. මේක අපි පටන් ගන්නෙ පෙබරවාරි 20 සිකුරාදා මහනුවර සිසෙල්කෝ ආයතනයේදී. ඕනම දරුවෙක්ට පුළුවන් පෙබරවාරි මාසෙම නොමිලේම අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ විතරක් නෙවෙයි, පෙබරවාරි මාසේ අපි කවර් කරන්න පටන් ගන්නවා ප්‍රධාන යුනිට් දෙකක්. එකක් තමයි ඔයාලගේ සිලබස් එකේ තියෙන 7 වෙනි යුනිට් එක වෙන මූලික විද්‍යුතය කියන පාඩම. අනිත් එක තමයි ඔයාලගේ සිලබස් එකේ තියෙන 15 වෙනි යුනිට් එක වෙන ගෘහස්ත ජල සම්පාදනය සහ කසල කළමනාකරණය කියන පාඩම. එදාට එන ඔයාලට මේ යුනිට් දෙකටම අදාළ සම්පූර්ණම ටියුට් සෙට් එක නොමිලේම දෙනවා. ඒ විතරක් නෙවෙයි, අපිම ක්‍රියේට් කරපු A+ paper කියන 1 hour paper pack එකත් ඔයාලට නොමිලේම ගන්න පුළුවන්. ඔයාලා කැමති නම් අපේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක ජොයින් වෙලා ET මුල ඉඳලා ගොඩ දාගන්න. ඔයාලා මැසේජ් එකක් දාන්න 071 104 98 05 කියන අපේ නම්බර් එකට. එහෙම නැත්නම් මේ වීඩියෝ එකත් එක්කම ඔයාලට පල්ලෙහා තියෙනවා WhatsApp button එකක්. ඒක ක්ලික් කරලා අපේ ඩීටේල්ස් දැනගන්න පුළුවන්. ඒ නිසා හැමෝටම ආරාධනා කරනවා ET මුල ඉඳලා ගොඩ දාගන්න අපේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක ජොයින් වෙන්න කියලා.